යාළුවනේ මගේ නම Rishard Weerabangsa. ඔයාලා මාව නරඹන්නේ Learn English with Rishard. Welcome back to my channel. Guys, අපි පටන් ගත්තා අපේ tenses lesson series එක. Tenses lesson series එකට අදාළව දැන් අපි කතා කරගෙන යන්නේ past tense. මම ආයෙත් ඔයගලන්ට මතක් කරන්නම් past tenses වල යාළුවනේ කොටස් හතරක් තියෙනවා. එකක් තමයි past simple, ඊළඟ එක තමයි past continuous tense, ඊළඟ එක past perfect, අවසාන එක තමයි past perfect continuous. Guys, මම මේ උඩ past simple and past continuous tenses මම ඉවර කරලා තියෙන්නේ. එහෙනම් අද අපේ lesson එක විදිහට තියෙන්නේ past perfect tenses තියෙන යාළුවනේ. Guys, lesson එක පටන් ගන්න කලින් මකට ඔයගලන්ගේ චූටි request එකක් තියෙනවා. අද channel එක නරඹන්න ආපු කෙනෙක් නම් please channel එක subscribe කරන්න. ඒ වගේම තමයි මේ video එක like කරන්න. YouTube එකේ එතකොට හුඟක් දෙනකොට මේ video එක share කරයි. එහෙනම් අද දවසේ lesson එකට අපි මෙතනින් පටන් ගමු. Guys, මට මගේ අතීතේ මම මේ දැන් වර්තමානයේ ඉන්නේ මට සිද්ධීන් දෙකක් like මම ගෙදර යනකොට මගේ අම්මා shopping ගිහලා ඉවරයි. all right, so මේක මගේ අතීතේ දැන් සිද්ධ වෙච්ච සිද්ධියක් නෙමෙයි. මම ගෙදර ගිහිල්ලා ඉවර වෙනවත් එක්කම තමයි මම දන්නේ අම්මා shopping එකටත් ගිහිල්ලායි කියලා කියන එක. අතීතේ සිද්ධීන් දෙක එකවර සිද්ධ වෙලා ඉවර නම් ඉවර වෙච්ච ක්‍රියාවන් දෙකක් අපි විස්තර කරන්න නම් අපි භාවිතා කරන tenses type එක තමයි past perfect tenses. මම දැන් ගෙදර ගිහිල්ලා ඉවර වුණ ගමන් අම්මා shopping උත් ගිහිල්ලා ඉවරයි. ඒ කියන්නේ ඉවර වෙච්ච ක්‍රියාවන් දෙකක් මම දැන් කතා කරන්නේ. so මම කොහමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? මම කියන්නේ මේක mom had gone to the shopping when I reached home. අම්මා shopping ගිහිල්ලා මම ගෙදර ගිය වෙලාවේ. so කොහොමද වෙන්නේ මේක? මම ගෙදර යනකොටම අම්මා shopping එකටත් ගියා. මේක යාළුවනේ මේකෙන් මට තේරුනේ එක දෙයයි. අතීතේ ක්‍රියාවන් දෙකක් එකපාරටම සිද්ධ වෙලා තිනවා. අතීතේ ක්‍රියාවන් දෙකක් මේ ක්‍රියාවන් දෙක එකපාරටම සිද්ධ වෙලා තිනවා. so ඒ වගේ ක්‍රියාවන් කියන්නේ අපි භාවිතා කරන tense type එකක් තමයි past perfect tenses. එහෙනම් අපි බලමු කොහොමද මේකේ deeply sentence structure එක ආවේ කියලා කියන එක. Mom had gone to the shopping when I reached home. මෙතන යාළුවනේ මතක තියාගන්න ඕන ප්‍රධානම දේ තමයි past perfect ද නැද්ද කියලා බලන්න මේ had එක. okay, හොඳට මතක තියාගන්න. එහෙනම් අපි බලමු sentence structure එක. subject එකක් තියෙනවා. මේකේ subject එක කවුද? මේකේ subject එක තමයි mom. so අපේ past perfect තියෙන තැන had එකක් තියෙනවා. all right, ඊළඟ එක තමයි gone. verb එකේ තුන්වෙනි ෆෝම් එක තියෙන්නේ. past participle එකක් තියෙන්නේ. okay, verb එකේ තුන්වෙනි ෆෝම් එක ඊට පස්සේ ඊතුරු sentence ටික. මෙන්න මේ දෙක මතක තියාගන්න ඕගොල්ලන්. මේ දෙක ඇවිල්ලා තියෙනවා නම් මේක අනිවාර්යයෙන්ම past perfect tense එකක්. so මේකට අදාළව අපි එන උදාහරණ ටිකක් බලමු. උදාහරණ 1. They had played hockey in that field before it started to rain. ඔහුන් ඒ පිටියේ හොකි සෙල්ලම් කරා පැස්ස වහින්න කලින්. ඊළඟ එක තමයි the thief had escaped. හොරා පැනලා ගියා when the police arrived. හොරා පැනලා ගියා පොලිසිය arrived. ඒ ස්ථානයට පැමිණෙන විට. We had done our work before he came. අපි ඔහු එන්න කලින් අපේ වැඩ ටික ඉවර කරා. We had done our work before he came. ඔහු එන්න කලින් අපි වැඩ ටික ඉවර කරා. ඒ කියන්නේ ඔහු ඇවිල්ලත් ඉවරයි. අපි වැඩ ටික ඉවර කළා තේරෙනවා. මේ අතීතයේ සිද්ධ වෙච්ච ක්‍රියාවන් දෙකක් පිළිබඳව විස්තර කරනවා අපි තව කෙනෙකුට. when to use. guys, මාරම ලේසි වෙන tenses වගේ නෙමෙයි. හරීම ලේසි tenses type එකක් තමයි මේ past perfect tenses. අපි පාවිච්චි කරන්නේ අවස්ථාවන් දෙකයි. මුල් අවස්ථාවක් තමයි අපි යම් කිසි අතීතයේ දැන් කතා කරේ ක්‍රියාවන් දෙකක් එකවර සිද්ධ වුණා කියලා පෙන්වන්න. සිද්ධ වෙලා ඉවරයි කියලා අපි පෙන්වන්න භාවිතා කරනවා. මුල්ම එක තමයි the earlier of two past action පිළිබඳව කියන්නේ. මෙච්චර වෙලා අපි කතා කරේ ඒ පිළිබඳව තමයි. for example, මගේ කාර් එක පාරෙන් වැටෙන්න කලින් එයා එලවලා තිබුණා. ඒ කියන්නේ දැන් කාර් එක පාරෙන් වැටිලත් ඉවරයි. එයා වාහනේ එලවලත් ඉවරයි. මේක two past action. He had driven my car before it fell off the road. okay, මෙතන තියෙනවා had තියෙනවා, driven තියෙනවා, before it fell off the road. okay, ඊළඟ එක තමයි
පරිගණකයේ කැඩීමට පෙර මම මගේ ලේඛන සුරක්ෂා කළා. يعني පරිගණකය කැඩිලා ඉවරයි දැන්. ඊට කලින් මම මගේ documents ටික මම save කරලා ඉවරයි. I had saved my document before the computer crashed. So I subject එක again had තියෙනවා saved. ඒ කියන්නේ මගේ past participle එක save එකේ my documents before the computer crashed. computer එක crash වෙලත් ඉවරයි. මම මගේ document එක ඊට කලින් save කරලාත් ඉවරයි. මේ අතීතයේ සිද්ධ වෙච්ච ක්‍රියාවන් දෙක ඉවරයි කියලා එකවර පෙන්නන්න. ඊළඟ එක තමයි යම් කිසි particular moment එකක something happened before specific time. කලින් මේ moment එකක සිද්ධ වෙච්ච specific වෙලාවක සිද්ධ වෙච්ච දෙයක් පිළිබඳව අපි කියන්න අපි specific time එකක් පිළිබඳව කියන්න අපි පාවිච්චි කරනවා past perfect tenses. For example, එයා තමයි selfie අරන් දුන්නේ. Who has taken the selfie? He had taken the selfie. He තියෙනවා had taken තියෙනවා අපේ participle එක. Okay? එයා selfie අරන් දුන්නේ. Taken the selfie ඉතුරු sentence එකේ ඉතුරු ටික. අනිත් example එක තමයි Google විසින් spam වෙබ් අඩවි තානම් කර තිබුණා. spam කියලා කියන්නේ යාළුවනේ දන්නවනේ ඔය මේ එක එක ඒවා කියන්නේ අනවශ්‍ය වෙබ්සයිට් තියෙනවනේ. spam කියන්නේ ඒක really websites නෙමෙයි. Okay? සමහර විට virus එහෙම එවන websites ඔවට spam websites කියලා කියනවා. Google had banned තහනම් කරා ban එකේ participle එක මෙතන අපේ had තියෙනවා. subject එක අපි කා ගැනද කතා කරන්නේ? අපි කතා කරන්නේ Google ගැන. spam site. so මම හිතනවා මේක ඔයගලන්ට clear ඇති past perfect මතක තියාගන්න දෙයක් නැහැ. past perfect easyම කතා කරන්නත් පුළුවන්, easyම අපිට practice කරන්නත් පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද past perfect වලට අදාළ positive. guys මෙච්චර වෙලා අපි ඉගෙන ගත්තේ ඒක තමයි. positive sentences කොහොමද දන්නේ කියලා. ඒ වුණාට මම ආයෙත් මම කියලා දෙන්න. අනිවාර්යයෙන්ම subject එකක් තියෙනවා. ඊට පස්සේ had එක එනවා. ඊට පස්සේ participle verb එකේ third form එක. ඊට පස්සේ යාළුවනේ ඉතුරු ටික. ඔයගලන්ට මේක මතකයිනේ. එහෙනම් ඔයගලන්ට ලේසියෙන්ම කතා කරන්නත් පුළුවන්. For example, when they arrived, we had already started cooking. ඔවුන් එනකොට අපි උයන්න පටන් අරන් ඉවරයි. When they arrived, we had already started cooking. මෙතන participle එක කොයි තියෙන්නේ? We had started. Okay? මේක තමයි past perfect එක. Okay? So ඊළඟ එක තමයි අපේ they had ended their relationship. ඔවුන්ගේ relationship එක ඉවර කරා. They had ended their relationship. ඔවුන්ගේ relationship එක ඉවර කරා. මේක පෞද්ගලික දෙයක් පිළිබඳව කියන්නේ. Again they subject එක had තියෙනවා ended එක participle එකේ end එකේ. අන්තිම example එක the train had just left when I arrived at the station. ඒ කියන්නේ train එක මේ දැන් පිට වුණේ. okay? මේ train එක දැන් ගිහිල්ලා ඉවරයි මම station එකට යනකොට. මේක සාමාන්‍යයෙන් අපි නිතරම කියනවා මම bus hold එකට යනකොට bus එක ගිහිල්ලා ඉවරයි. guys පුළුවන් නම් මේ sentence එක ඔයගොල්ලන් English එකෙන් හරවලා මගේ comment section එකේ mention කරන්න. මං හරිද වැරදිද කියලා ඔයගොල්ලන්ට ආපහු reply කරන්න. එහෙනම් අපි බලමු කොහොමද අපි negative sentence හදන්නේ කියන එක. guys negative sentences හදන්නත් හරිම ලේසි නැහැ කියලා කියන එක. අපි had එකට පිටිපස්සේ had not mention කරනවා. had එකට පිටිපස්සේ had not mention කරනවා. so subject එක එනවා. ඊට පස්සේ had not එක එනවා. ඊට පස්සේ as usual participle එක එන්නේ. all right? මේ had not එක he had not informed us about his illness. ඔහුගේ illness කියන්නේ අසනීප තත්ත්වය පිළිබඳව අපිට දැනුම් දීලා නැහැ. අපි දැන් තමයි දන්නේ. හැබැයි කලින් අපිට දැනුම් දීලා නැහැ. he had not. again යාළුවනේ he subject එක මේක negative එකක් නිසා අපි had not use කරනවා inform us about his illness. අපි බලමු ඊළඟ එක. මේක had not යාළුවනේ අපි hadn't කියලා use කරනවා. he hadn't informed us about his illness. මොකද කතා කරනකොට had not කියලා පාවිච්චි කරනවා නිකන් පොතක් කියනවා ඔය. guys කිසිම වැරද්දක් නැහැ. අපේ කට හුරු වෙනකම් අපි මේක පාවිච්චි කරන්න පුරුදු වෙන්න. all right? he hadn't informed about his illness. ඊළඟ example තමයි I had not seen your brother.
මම ඔයාගේ සහෝදරයව මම දැකලා නැහැ. මේ දැන් මේ දැකලා නැහැ මම. මේ වෙනකොට මම දැකලා නැහැ. So Sarah had not passed the exam. Sarah had not passed the exam. Sahara විභාගයේ සමත් වෙලා නැහැ. යාළුවනේ එහෙනම් අපි බලමු past perfect වලට අදාළ කොහොමද questions ආන්නේ කියන්නේ. guys මේකත් සෑහෙන ලේසි. අපිට කරන්න තියෙන මේ had එක උස්සලා subject එකට කලින් දාන එක විතරයි. right? had එක මුලින්ම එනවා. ඊට පස්සේ subject එක එනවා. ඊට පස්සේ participle එක දානවා. ඊට පස්සේ යාළුවනේ ඊතුරු sentence ටික. guys මම අරිම අකමැති දෙයක් තමයි මේක had කියන එක auxiliary verb එකක්ද නැත්නම් helping verb එකක්ද එහෙම නැත්නම් be verb එකක්ද කියලා technically කියලා දෙන්න. මොකද හුඟක් විට නෙමෙයි මේක practical දෙයක් මම කියන්නේ. කෙනෙක් කතා කරනකොට අපිට time නැහැ මොන verb එකද දාන්න ඕනේ කියලා හිත ඉන්න auxiliaryද මේවද කියලා. මොකද එතකොට අපිට පැටලෙනවත් එක්ක. okay හරිද? එතකොට පැටලෙනවා අපිට එතකොට කතා කරන්න බෑ. අපේ fluency එක build කරන්න කොහොමදත් බෑ යාළුවනේ. so මතක තියාගන්න ඕනේ මෙතනලා had ද එන්නේ නැත්නම් has ද have ද එන්නේ were ද was ද එන්නේ කියන එක විතරයි. okay එතකොට හරීම ලේසි concept එක මතක තියාගන්න. නැත්නම් අපි හිත grammar structure එක ගැන හිතනකොට යාළුවනේ අපි එතනම පල් වෙනවා ඇරෙන්න අපිට අපේ fluency එක build කරන්න හම්බෙන්නේ නැහැ. හුඟක් English කතා කරන්න බැරුව යන ප්‍රධානම හේතුව තමයි grammar rules වල අපි හිර වෙන එක. grammar ඕනේ. ලියන්න අපිට grammar අනිවාර්යයෙන්ම ඕනේ. කතා කරන්නත් grammatically කතා කරාම සෑහෙන ලස්සනයි. ඒ වුණාට ඒ අවස්ථාවේම අපි පුරුදු වෙන්න ඕනේ යාළුවනේ අපි fluency එක build කරන්න. හිමින් කතා කරන්න පුරුදු. ඊට පස්සේ මේ type එක මොකක්ද කියලා ඔයගලන්ට automaticallyම තේරුම් යනවා. all right. එහෙනම් අපි මේකට අදාළ අපි examples බලමු. මුල්ම එක තමයි යාළුවනේ had he written the letter. එයාද ඔය ලියුම ලියුවේ? had he written. okay written එක තමයි මෙතන participle එක යාළුවනේ. had එක තියෙනවා, he එක තියෙනවා, subject එක තියෙනවා. right එකේ participle එක written the letter. එයාද මේ ලියුම ලියුවේ? ඊළඟ example එක තමයි had she praised herself on achieving good grades. හැය ගැන හොඳ කිව්වද? praise කරාද? එයාගේ self එක ගැන එයා praise කරාද? එයා මෙච්චර good marks ගන්න. මෙතන ආයේ කොහමද? had එක ඇවිල්ලා තියෙනවා මුලින්ම. she එක තමයි subject එක. praised එක ඇවිල්ලා මෙතන යාළුවනේ verb එකේ participle එක. so ඊතුරු ටික ඊළඟ sentence ටික අපි හදන විදිය. එහෙනම් guys මේ තමයි අද දවසේ lesson එක අපි ඉගෙන ගත්තේ. past perfect tenses කොහොමද හදන්නේ? past perfect tense වලට අදාළව කොහොමද negative, positive and interrogative sentences හදන්නේ? ඒ වගේ තමයි මොන අවස්ථාවලද පාවිච්චි කරන්න කියලා මම හිතනවා මේ lesson එක පැහැදිලි වෙන්නේ නැති කියලා. මම ආයෙත් request කරනවා please මගේ channel එක subscribe කරන්න. එහෙනම් එතකම් මම එවනම් till then keep practicing English, keep smiling, take care and good night.